සෙලාන් බැංකුව සුහද හදක් ඇති දේශීය බැංකුව. නිමල් කිත්සිරි රණසිංහ මහතා ඇත්වෙල් ලංකා ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂවරයයි. ඔහු විවිධ ශ්‍රේත්‍ර කිහිපයක තම ව්‍යාපාර කටයුතු මෙහෙයවනවා. ඊසි පේන් බ්‍රෂ් යන සන්නාමයෙන් ඔහු සියලුම පරාසයේ තීන්ත ආලේපන බුරුසු නිෂ්පාදනයේ නිරත වනවා. උසස් නිමාවකින් සහ ඉහළ ගුණත්වයක් සහිත නිෂ්පාදනයක් සඳහා ඔහු නිරන්තරයෙන් කැපවී සිටිනවා. උසස් තත්ත්වයේ අමුද්‍රව්‍ය යොදා ගනිමින් තම නිෂ්පාදන ක්‍රියාවලිය සිදු කරන ඔහු ඒ සඳහා විශේෂ ප්‍රාගුණ්‍යයෙන් යුතු සේවක පිරිස මෙහෙයවන්නේද තම නිරන්තර අධීක්ෂණයද සමගින්. තම නිෂ්පාදනයේ තත්ත්වය තවදුරටත් වර්ධනය කර ගනිමින් ජාත්‍යන්තර වෙළඳපොළ ජය ගැනීම ඔහුගේ අරමුණයි. අයිබුවන්, ව්‍යාපාරයක් ගොඩනගමින් රටේ ආර්ථිකයට දායක වෙන, සමාජය ගොඩනගන්නට දායක වෙන විශිෂ්ට ව්‍යවසායකයන්, එහෙම නැත්නම් ව්‍යාපාර නායකයන් සමග කතාබහ කරන ඔබ පානගනා මග අප ඉන්නේ. වැඩසටහනේ තවත් අපි සූදානම් වෙනවා එවැනි ව්‍යාපාර ජාලයක් බිහි කරපු විශිෂ්ට ව්‍යවසායකයෙක් සමග කතාබහ කරන්න. එමයි ඇට්වෙල් ලංකා ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂක නිමල් කිත්සිරි රණසිංහ මහත්මයා අපිත් එක්ක ඉන්නවා. අයිබෝන්, සුබ දවසක්. අයිබෝන්, සුබ දවසක්. මං කැමති ඔබතුමාගෙන් දැනගන්න ඔබතුමාගේ ව්‍යාපාරයේ වත්මන් ස්වභාවය සම්බන්ධව. ව්‍යාපාර කීයක් තියෙනවද? ව්‍යාපාර මේ දවස්වල කොහොමද සිද්ධ වෙන්නේ? සේවකයෝ කී දෙනෙක් ඉන්නවද? එතකොට ලංකාවේ විතරද, වෙන විදේශ රාජ්‍යවලටත් මේ ව්‍යාපාරයේ භාණ්ඩ යවෙනවද? මගේ ව්‍යාපාරයේ ආයතන තුනක් තියෙනවා. එකක් දුලංජ ඒජන්සිස් ප්‍රයිවට් ලිමිටඩ්, අනිත් එක ඇටෙල් ලංකා ප්‍රයිවට් ලිමිටඩ්, අනිත් එක ඇටෙල් බ්‍රෂ් මැනුෆැක්චර්ස් ප්‍රයිවට් ලිමිටඩ්. දුලංජකින් තමයි මම බිස්නස් එක පටන් ගත්තේ. එම ආයතනයෙන් මම බෙදාහැරීම් කටයුතු කරගෙන යන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ නිපලක් තීන්ත ඔරේන්ජ් විදුලි උපාංග, හැරිස් පුරුසු බෙදාහැරීම් කටයුතු තමයි මම කරගෙන ඉස්සල්ලා ගියේ. ඒ අතරතුර මම පටන් ගත්තා ඇටෙල් ලංකා ප්‍රයිවට් ලිමිටඩ් නමින් කැටලොයි බේස් එකක් හදන්නේ, වාහනවල ආලේපන. ඒක පටන් අරගෙන වැඩ කරගෙන යද්දී 2021 කොවිඩ් එක ආවනේ. කොවිඩ් එක ආවෙන් පස්සේ හැරිස් මුරුසු බෙදාහැරීම නවත්තලා වෙනම පටන් ගත්තා මගේ ව්‍යාපාරයක් හැටියට ඇටෙල් මුරුසු හදන්න. ඔක්කොම සේවකයෝ දෙපැත්තෙමින් තුන් පැත්තෙමින්ව 70ක් විතර. ඒ 70ත් එක්ක ඉතින් වැඩ කරගෙන යනවා. ලංකාව විතරද මේ බෙදාහැරීම් සිද්ධ වෙන්නේ? දැනට ලංකාව විතරයි බෙදාහැරීම් කටයුතු කරගෙන යන්නේ. එන්න අපට අදාළ දිස්ත්‍රික්කයක් තියෙනවා, මේ තීන්තවලටයි විදුලි උපාංගවලටයි අනිත් ඒවා දිවින පුරාම බෙදාහරිනවා. ඉදිරියේදී අපනයනය කිරීමේ කටයුතු කරගෙන යන බලාපොරොත්තුවෙන් සැලසුම් අදාගෙන යනවාද? ඔබතුමා කිව්වා වගේ ඇත්තටම මේ දැන් ඔබතුමාත් එක්ක කතා බහ කරනවා. මම බ්‍රෂ් එක පොඩ්ඩක් බැලුවා. මේක ඉහළ ප්‍රමිතීන් යුතු එකක්. ඒ කියන්නේ හොඳ ගුණාත්මක භාවයේ තියෙන ප්‍රමිතීන් යුතු එකක්. එතකොට මේ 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 ව්‍යාපාරයක් ආරම්භ කරන්න කියලා හිතෙන්නේ කොහොමද? කොහොමද මේ ව්‍යාපාරය ආරම්භ කරන්නේ? කවද්ද පටන් ගන්නෙ? මම ඇත්තටම මේ ගුරුසු නිෂ්පාදනය පටන් ගත්තේ 2020. මේක පටන් ගන්න හේතු වුණේ ඉස්සල්ලා ගුරුසු හදාගෙන ගියපු ආයතනේ වසාදමන්න සිද්ධ වුණා. එතන හිටපු රැකියා සේවකයන් රැකියා නොමැති තත්ත්වයකට පත් වෙන්න ගියපු හින්දා ඒගොල්ලොත් එක්ක ඒගොල්ලොන්ගේ ඉල්ලීම පිට තමයි මම මේ කර්මාන්තයට යොමු වුණේ. එතන කට්ටියට රස්සාවල් දීගෙන, රස්සාවල් රැකියා නැති වෙච්ච කට්ටියට රස්සාවල් දීගෙන මම කරගෙන යන ආයතන වලට අමතරව මේ කටයුත්තට මම කොවිඩ් එක ඇතුළතම මම
පටන් ගත්තා. මම මේ මීට අමතරව කර්මාන්තක වශයෙන් මම කැටලොග් බේස් නිෂ්පාදනය කරගෙන යනවා. ඒක ඇටල් ලංකා ප්‍රයිවේට් ලිමිටඩ් නමින් කරගෙන යන්නේ. ඊට අමතරව ප්‍රධාන වශයෙන් ව්‍යාපාර කටයුතු ආරම්භ කරපු දවස ඉඳලා මම බෙදාහැරීම් කටයුතු තමයි කරගෙන ගියේ. ඒක දුලංජ ඒජන්සිස් ප්‍රයිවේට් ලිමිටඩ් නමින් කරගෙන යනවා දැනට. කොහොමද මේ අදහස් එන්න බුදුමාන මෙහෙම ව්‍යාපාරයක් ආරම්භ කරන්න ඕනේ කියලා මේ සම්බන්ධව ඔබතුමා කිව්වා? අනිත් ව්‍යාපාර සම්බන්ධව? අනිත් සම්බන්ධ මම ඉස්සල්ලාම හાર્ඩ්වෙයාර් බිස්නස් එක කරා. හાર્ඩ්වෙයාර් බිස්නස් එක කරද්දී ඒකේ වැඩි දියුණුව ගැන හිතලා බෙදාරින් කටයුතු වලට අවතීර්ණ වුණා. එතෙන් ඉස්සල්ලාම ඔරේන්ජ් එක කරා, ඊට ඉස්සල්ලාම නිපලක් එක කරා, ඊළඟට ඔරේන්ජ් එක කරා. ඒ වගේ හරිස් පුරුදු බෙදාහැරීම් කටයුතු කරගෙන ගියා. ඊට පස්සේ තමයි ඒ බෙදාහැරීම් කටයුතු වලට අදාළව يعني කර්මාන්තක වශයෙන් මේවා නිෂ්පාදනය කරන්න හිත ගියේ. ඒකට කියන්නේ පුංචිම පුංචි සිතුවිල්ලක් ඇති මහා රුක්ෂක් බවට පරිවර්තනය වෙන. ටිකෙන් ටික ටිකෙන් ටික තමයි පියවරෙන් පියවර තමයි අපි ඉස්සරහට යන්න ඕනේ. එහෙම පියවරෙන් පියවර ඉස්සරහට ගිහිපු විශිෂ්ට ව්‍යවසායකෙක් එක්කයි අපි කතා බහ කරන්නේ. හැබැයි ඔබ පටන් ගන්නෙම මේ ව්‍යාපාරේ, නැත්නම් මේ රෂ් ව්‍යාපාරේ පටන් ගන්නෙම කොරෝනා අර්බුදය තියෙන කාලේ. සාමාන්‍යයෙන් ඒ අර්බුද තියෙන කාලේ ව්‍යාපාර ගොඩක් අය අතාරින කාලේ. ඔබතුමා ව්‍යාපාරයක් ආරම්භ කරනවා අතහැරපු ව්‍යාපාරයක් වෙනුවෙන්. එතකොට දැන් ඊට පස්සේ එනවා මේ ආර්ථික අවපාතය. එතකොට මේ වගේ අභියෝග කාලවලදී ඔබතුමා කොහොමද මේකට මූණ දීලා ඉස්සරහට යන්නේ? අත්තරම කිව්වොත් සුනාමි ආවා, ගම් වතුර ආවා, ඒ වගේ වෙලාවකදී ව්‍යාපාරය කඩන වැටෙන තරමට පත් වුණා. නමුත් වැඩ කරන සේවකයන් සමග ඒගොල්ලොන්ගේ ආශිර්වාදයත් එක්ක මම හිතන්නේ මට ඒක අභියෝගයක් වුණේ නැහැ. මම ඒක හොඳ ඉදින් කරපු දෙයක් හින්දා බුරුසවාදනයක මම පටන් ගත්තා. ඒක අත්‍තරම සාර්ථක වුණා. මම මට විශ්වාසය, ආත්ම විශ්වාසයක් තිබ්බා මට මේක කරන්න පුළුවන් කියන එක අවුරුදු කීපයක දැනුමත් එක්ක. ඉතින් ඒ අදිෂ්ඨානයෙන් මම වැඩ කරගෙන ගියා. ඒකින්ද මම දැන් ඒක සාර්ථකව දැන් කරගෙන යන තැනට ඇවිල්ලා තියෙන්නේ කියලා මට ප්‍රකාශ කරන්න පුළුවන්. විශාල අරමුණක් තියෙනවා නම් ඒ අරමුණට ආදරය කරනවා නම්, ආදරයත් එක්ක ආයතනට, ආයතනයේ සේවක පිරිසට ආදරය කරනවා නම් සියලු අභියෝග ජයග්‍රහණය කරන්න පුළුවන්. ඒට හොඳම උදාහරණයක් මේ. මම කැමති ඔබතුමාගෙන් දැනගන්න, ලේසි පහසු නැහැනේ මෙහෙම ව්‍යාපාරයක් ඉස්සරහට කරගෙන යන එක. ඒතර කවුද මේ සඳහා උදව් කළේ ඔබතුමාට? මගේ ව්‍යාපාරය සාර්ථක කරගන්න අත්තල දුන්න ප්‍රධාන ආයතනයක් තමයි සිලාන් බැංකුව. ආර්ථික ප්‍රශ්න මැද මේ වගේ දෙයක් පටන් ගන්න අත්තල දුන්නේ ඇත්තටම සිලාන් බැංකුව ප්‍රධාන වශයෙන්. ඒක මම බොරැල්ල ශාඛාවේ මම ඉගෙනුම් පවත්වාගෙන යන්නේ. මම බැංකුවට ඇවිල්ලා අවුරුදු 98 විතර මම ගිණුම ආරම්භ කරන්නේ. ඒවකට හිටපු කලබලකාර රණී දිසානායක මහත්තයා තමයි මාව ඇත්තටම මේ තත්ත්වයට ගෙනාවේ. මම මේ වෙලාවේ සෙලාන් බැංකුවේ කාර්ය මණ්ඩලය ඇතුළු, රනිල් මහතා ඇතුළු සියලු දෙනාව ආදරයෙන් මතක් කරනවා. එන් බොරැල්ල ශාඛාව මට හොඳ සේවයක් ඉෂ්ට කරනවා. ඒ වගේම ආයතනයේ ප්‍රධාන නිලධාරීන් ඔක්කොම ගොඩක් කට්ටිය මම මගේ ව්‍යාපාරය කටයුතු බලලා මට ගොඩක් උදව් කරා. ඒ බැංකුවලින් උදව් කරපු, විශාල වශයෙන් උදව් කරපු ආයතනයක් තමයි සිලාන් බැංකුව. ඇත්තරම කිව්වොත් සුවදාතාක් ඇති දේශීය බැංකුව කියලානේ අපි කියන්නේ. ඒක වචනේ පරිසමාප්තයෙන්ම ඉෂ්ට කරනවා කියලා මට හිතෙන වෙලාවකට. ව්‍යාපාරය ගොඩනගනවා, රටේ ආර්ථිකයට දායක වෙනවා, සමාජය ගොඩනගන්න උදව් වෙනවා. ඒ අතරේ සමාජයේ ඉන්න පුජ්‍යලයන්ට අතහිත දෙන කෙනෙක් ඔබතුමා. මොකද හේතුව සමහර වෙලාවට සමහර ආයතනවල රැකියාවට ගන්න නැතුව ප්‍රතික්ෂේප කරන ආබාධ සහිත පුජ්‍යලයන්ට පවා රැකියාව ලබා දීපු කෙනෙක් ඔබතුමා. අපි ඒ ගැන මතක් කරමු.
අමයිගාව දැන්ට වැඩ කරනවා කතා කරන්න බැරි ළමයි දෙන්නේ. ඒ ළමයි දෙන්න මේ අපි දැන් සාමාන්‍ය ආවාත කට්ටිය ප්‍රතික්ෂේප කරලා ඉන්නේ. නමුත් ඇත්තටම හොඳටම වැඩ කරගෙන යනවා ඒ ළමයි දෙන්න. ඉතින් මම ඇත්තටම සන්තෝෂ වෙනවා ඒ වගේ ප්‍රශ්න තියෙන කට්ටියට මම රැකියා දීලා මේ ව්‍යාපාර කටයුතු කරගෙන යාම ගැන. ඇත්තටම වැඩ කරන සියලු සේවකයන්ගේ ආශිර්වාදයයි කැපවීමත් එක්ක තමයි මම මේ ව්‍යාපාර කටයුතු කරගෙන යන්නේ කිව්වොත් ඒක නිවැරදි. මම කැමතියි ඔබතුමාගෙන් දැනගන්න අලුතෙන් කෙනෙක් මේ ව්‍යාපාර ලෝකයට එනවා නම් නැත්නම් ව්‍යවසායකයෙක් බවට පත් වෙන්න එනවා නම් ඔවුන්ට ඔවුන්ගේ ලෝකයේ ජයග්‍රහණය කරන්න උපදෙසක් දෙන්න පුළුවන්ද? අලුතෙන් පටන් ගන්න කෙනෙකුට මට දෙන්න පුළුවන් ආවාදේ තමයි වැඩ කරන සේවකයන් එක්ක අවංකව පිරිසුදු චේතනාවෙන් ව්‍යාපාර කටයුතු කරගෙන යනවා නම් ඒකේ ඵලයක් ලබා ගන්න පුළුවන් කියන එක තමයි මට ස්ථිරවම කියන්න පුළුවන් දේ. ව්‍යාපාරයේ ගොඩනැගීම විතරක් නෙමෙයි සමාජයේ පුජ්‍යලයන්ටත් අතහිර දෙලා ඔවුන්වත් ඉස්සරහට අරගෙන ගිහිල්ලා රටේ ආර්ථිකයට දායක වන විශිෂ්ට ව්‍යවසායකෙක් මේ. කතා කරන ලැබීමත් ඇත්තටම අපිට ලැබිච්ච සතුටුදායක අවස්ථාවක්. බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා ඔබතුමාට. ඒ වගේම අපි ලබන සතියේදීත් මේ වගේම සූදානම් වෙනවා විශිෂ්ට ව්‍යවසායකෙක් එක්ක ඔහුගේ ජීවිතය, ව්‍යාපාර ජීවිතය, ඔහු ගොඩනැගිච්ච ආකාරය සම්බන්ධව කතා බහ කරමු. සෙලාන් බැංකුව සුහද හදක් ඇති දේශීය බැංකුව.